Flexbox series එකේ අද අලුත්ම එපිසෝඩ් එක අද අපි කතා කරන්න යන්නේ flexgrow කියන CSS rule එක. හරි. අපි යමු intro එකට වැඩිදුර කතා කරමු. ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ front end යාළුවෝ හැමෝම ඔබ මේක තුල අතරින්නේ MCodes Frontend YouTube channel එකට අලුත් නම් subscribe කරලා bell notification එකත් ඔබලා MCodes family එකත් එක්ක එකතු වෙන්න. හරි අද අපි කතා කරන්න යන්නේ flexgrow කියන concept එක ගැන. හරි demo එකට යමු කෙලින්ම. මොකද්ද මේ flexgrow කියන එකකින් අපි ගන්න පුළුවන් වාසිය ගැන. මම wrapper කියලා div එකක් දාලා තියෙනවා. ඒ div එක ඇතුලේ මම දාලා දෙනවා flexible box එක. එතකොට මේ flexible box එක ඇතුලේ තියෙනවා element 4ක්. මේ flexible box එකට තමයි මම display flex පාවිච්චි කරලා තියෙන්නේ මේ CSS rule එක. එතකොට ඒ ආකාරයට තමයි මෙන්න මේ විදිහට ABCD කියලා එකපාර පේලියට ආවේ. එතකොට 1 2 3 4 කියන මේ class හතරටම මම මේ colors assign කරා. ඊට පස්සේ ඒ හතරට එකපාරම padding-උයි font size-උයි දුන්නා. wrapper කියන මේ wrap කරපු class එක මෙන්න මේ div එකට මම දාලා තියෙන CSS එකක් width එකයි max width එකකුයි margin 0 to center වෙන්න border එකයි. මේ විදිහට border එකක් පේනවා. හරි. අද කතාව flexgrow. මොකද්ද මේ flexgrow කියන්නේ? නමේම තේරුම තමයි grow වෙන්න. flex කරපු දෙයක් grow වෙන්න. flex කරපු දෙයක් grow වෙනවා කියන්නේ මොකද්ද? මොකද්ද flex කරලා තියෙන්නේ? මෙයා flexible box එක. එයාව grow වෙන්න. දැන් මෙතනදී grow වෙලාද? ඒකනේ අපිට අහන්න පුළුවන් ප්‍රශ්නේ. grow වෙලා නැහනේ. මොකද ABCD කියලා තියෙනවා. මම මේ මුළු area එකම flex එකේ අයිති වෙන area එක. ඒ area එකේ මේ හතරක් විතර නිකම් කොන් වෙලා මුළු ගැන්විලා ඉන්න එච්චරයි. ඇයි ඒ? මොකද ABCD කියන content එකේ width එක විතරයි අරන් තියෙන්නේ එච්චරයි. flexgrow කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මෙයා දැන් අයිති වෙනවනේ මේ සම්පූර්ණ ඒරියා එක මෙයාගේනේ. ඒ සම්පූර්ණ ඒරියා එකම fill වෙන්න කියලා තමයි flexgrow කරන්නේ. හරි. අපි වැඩේ පටන් ගමු. දැන් අපි grow දාන්නේ කොහාටද? flexgrow එක දාන්නේ කොහාටද? අපි මේ child element ටික ඉන්නව නේද? ඒ ඇයට තමයි අපි ඒක දාන්නේ. එහෙනම් ඒක අපි එයාට දාමු. flexgrow කියලා මම එක කියලා දැම්මොත් අපි ඒකට දෙන්නේ ඉන්ටිජර් අගයක්. හරිද? ඒ කියන්නේ 1 2 3 ඒ වගේ ඉලක්කමක් තමයි දෙන්නේ. එක දාලා දැන් මේ කාටද පළවෙනි එක්කෙනාට ඒක රතු පාට එක්කෙනාට මම දැන් මේක රීෆ්‍රෙෂ් කරන්න. රීෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේුණාද මේක ගොඩක් ලොකු වුණා. දැන් මම එක කිව්වා නේද? මේ මොකද්ද මේ එක කියන එකේ තේරුම වෙන්න ඕනේ. අපි දැන් මේක මකලා රීෆ්‍රෙෂ් කරමු. මේ ඉඩක් තියෙනව නේද? ඒ සම්පූර්ණ ඉඩම ෆිල් කරගන්න. ඒ කියන්නේ මේ සම්පූර්ණ ඉඩ අපි හිතමු මේ ඉඩ තියෙනව නේද? මේ ඉඩ අපි හිතමු 100px කියලා. මේ 100pxම මේක ලොකු වෙන්න, expand වෙන්න. ඕක තමයි අපි flexgrow 1 කියලා කියන්නේ. මම මේක රිෆ්‍රෙෂ් කරාම ඒකේ හොඳට පේනවා. දැන් මේ grow එකම මම දෙවෙනි එකටත් දෙනවා. ඒ කියන්නේ B කියන එක මේ කහ පාට එක. එයාටත් මම මේකම දෙන්නම්. මොකක් වෙයිද? ඔයගොල්ලෝ හිතන්න. දැන් flexgrow 1 කියලා පළවෙනි එකටයි දෙවෙනි එකටයි දෙන්නටම එකම එක දුන්නොත් මොකක් වෙයිද? පළවෙනි එකට දුන්නාම available සම්පූර්ණ එක ගත්තා. දැන් දෙකකට දුන්නොත් මොකද වෙයිද? අපි බලමු මොකද වෙන්නේ කියලා. ඔයගොල්ලෝ හිතා ගන්න මොකද්ද වෙන්නේ කියලා. හරි. මම මේක රිෆ්‍රෙෂ් කරනවා. සමානව මේ දෙන්න ඉඩ බෙදාගත්තා. ඒ කියන්නේ මොකද්ද? මුලින්ම ඉඩක් ඉතුරු වෙලා තිබ්බනේ මම 100px කියලා අර සුදු පාට ඒරියා එක. ඒ සම්පූර්ණ ඒරියා එක බෙදාගත්තා. ඒ කියන මේ div එක. දැන් දෙන්නටම දාපුවාම ඒ සම්පූර්ණ ඉඩ දැන් මෙතන 1 1 මේ දෙන්නගේ එකතුව කීයද? 2යි. සම්පූර්ණ ඉඩ දෙකට බෙදලා මේ දෙන්නට evenly දෙන්නට සමානව බෙදලා ඇරියා. ඕකයි කරන්නේ. දැන් මම මේ කියන එකම මම මෙයාට දැම්මොත් මොකද වෙන්නේ? ඔයගොල්ලෝ මේ හිතන්නේ මොකද්ද වෙන්නේ? හරිනම් මේක 3යි 3ට බෙදයි ඉතුරු වෙච්ච ඉඩනේ. 3ට බෙදුවා ඉතුරු වෙච්ච ඉඩ. ඒක තමයි කරේ. simple as it is. හරි. දැන් අපි පොඩි වැඩක් කරමු. දැන් මේ එක කියලා දැම්මා 1 1 1. හරි. දැන් අපි මෙහෙම වැඩක් කරමු. මෙයාට අපි 2 කියලා දාමු. මෙයාට අපි 3 කියලා දාමු. මෙයාට අපි 4 කියලා දාමු. හරි අමුතුම ඉලක්කම් සෙට් එකක් දැන් මේ තියෙන්නේ. දැන් ඕගොල්ලෝ හිතන කොයි විදිහටද මේක වෙන්නේ? අපි බලමු මුලින්ම රීෆ්‍රෙෂ් කරලා.
රිෆ්‍රෙෂ් කරාම අපිට පොඩි අයිඩියා එකක් එනවා. එක කියන එකට වඩා මේ දෙක කියන එක ලොකු වෙලා තියෙනවා. මේ තුන්වෙනි එකත් තව ටිකක් ලොකුයි. හතරවෙනි එක කෙනත් ඊට වඩා ලොකුයි. ඒ කියන්නේ මේ තියෙන ඩිස්ට්‍රිබියුට් වෙලා තියෙන විදිහ මේක පැතිරිලා තියෙන විදිහ බලපුවාම පොඩ්ඩක් අර කියන්න පුළුවන් මේ දීපු වැලියුස් එක්ක මේක සාධාරණීකරණයක් වෙලා තියෙනවා කියලා. හරි. දැන් මොකද්ද මෙතන වුනේ? දැන් ඔයගොල්ලන්ට මතකයි ඉනිෂියලි මම 100px කියලා ගත්තනේ. ඒ 100px එකේම දැන් මේ ඔක්කොම 1 කියලා ගන්න. ඒ කියන්නේ ඒකෙන් කොටසක් මෙයාට ගන්න. ඒ ඉතුරු කොටසෙන් දෙකක් මෙයාට ගන්න. ඒ ඉතුරු කොටසෙන් තුනක් මෙයාට ගන්න. ඒ ඉතුරු වෙච්ච එකෙන් හතරක් ගන්න. ඒ කියන්නේ ඒක බෙදා ගන්නවා ඒ තියෙන පික්සල් වලින්. නැතුව මෙයා ඩබල් වෙනවා වත් මෙයාගේ 3 ගුණයක් මෙයා වෙනවා. මෙයාගේ 4 ගුණයක් මෙයා වෙනවා කියන එක නෙමෙයි. ඒ කියන්නේ පළවෙනි එක 1 වුණා කියලා එයාගේ දෙගුණයක් විත් එක වැඩි වුණා කියන එක නෙමෙයි. අර available වෙච්ච පික්සල් ගානේ දෙගුණයක් වෙන්න. මේ available වෙච්ච පික්සල් ගානේ 3 ගුණයක් වෙන්න 4 ගුණයක් වෙන්න කියලා තමයි මේක වුණේ. හරි. එතකොට ඒක එහෙමයි. හරි. දැන් අපි හිතමු මේ හැම එකටම දෙක මෙයාටත් දෙක දැම්මා මෙයාටත් දෙකයි කියලා දැම්මයි කියලා. මේ ඔක්කොම even නේ. මම මේක රිෆ්‍රෙෂ් කරොත් මෙහෙමනේ ආවේ. මම මේක දෙකේ ගුණාකාර වලින් නේද යන්නේ. එහෙම කරන්න ඕනේ නෑ. අපි මේ දෙකේ ගුණාකාර තුනේ ගුණාකාර හතරේ හරි එහෙම තිබ්බොත් අපිට ඒක අර අඩුවෙන් දෙන්න පුළුවන්. ඒ කියන්නේ එකේ ගුණාකාර වලින්ම දෙන්න පුළුවන්. මේක දෙක දෙක කියලා දාන්න ඕනේ නෑ. දැන් මම මේ ඔක්කොමටම එක කියලා දෙන්න. මේ හැම එකටම එකයි කියලා දෙන්න. මෙයාටත් දෙන්න, මෙයාටත් දෙන්න. බලන්න මම රිෆ්‍රෙෂ් කරනවා කිසිම වෙනසක් උන්නේ නෑ. හරිද? දැන් හිතන්න මෙහෙම කරා කියලා 2යි 4යි මේක 4යි මෙයා 6යි මෙයා 8යි නෙවෙයි මෙයා 4ම කරා කියමුකෝ. මම මේක රිෆ්‍රෙෂ් කරන්න. මෙහෙමයි පෙන්නුවේ. මේක සමානයි නේද? මේ දෙක ගුණාකාර වලින් ගත්තොත් මේක 2යි 3යි ආයි 2යි. එතකොට මොකද්ද මෙතන දාන්න පුළුවන්? 1යි 2යි 3යි 2යි. මම මේක රිෆ්‍රෙෂ් කරන්නම්. ඒකමමයි. ඒක නිසා හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ මෙතන flexgrow කියලා ඉලක්කමක් දෙද්දී හතරක් තියෙන වෙලාවකට මේ හතරම ඒ සංඛ්‍යාවකින් බෙදා ගන්න බැරි. දැන් 1 2 3 2 කිව්වහම මේ හතරම එකම ඉලක්කමකින් බෙදෙන්නේ නැහනේ හරියටම. ඒ වගේ වෙලාවකට බෙදෙන්නේ නැත්නම් ඒ ඉලක්කම තියන්න බෙදෙනවා නම් ඒක බෙදලම දාන්න. හරි. ඊළඟ එක අපි දැන් මේ ඔක්කොම ගලවමුකෝ. මේ flexgrow කියන කතාව. හරි. ගලවලා මෙයා විතරක් තියමු. මම මේක රිෆ්‍රෙෂ් කරනවා. නෑ මෙයාවත් ගලවමුකෝ. මෙයාත් ඕනේ නෑ. හරි. දැන් මේක රිෆ්‍රෙෂ් කරලා. මෙහෙමනේ තියෙන්නේ. මම දැන් ලියනවා flexgrow කියලා 0 කියලා. මොකද්ද වෙන්නේ? 0 කිව්වම මුකුත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මොකද්ද? by default flexgrow කියන එක value එක 0. හරිද? දැන් මම මෙතන 1 දැම්මහම available with එකට align වෙනවා. මම මෙතන -1 දැම්මොත් මොකද වෙන්නේ? -1 දැම්මත් 0 දැම්මත් එකම දේ තමයි වෙන්නේ. ඒ කියන්නේ මයිනස් අගයක් ඇත්තටම මයිනස් අගයක් ගන්නෙ නැහැ. ඕගොල්ලෝ මයිනස් ඉලක්කමක් දෙන්න එපා. පොසිටිව් ඉලක්කමක් දෙන්න 0 දෙන්නත් එපා. 0 දුන්නට කමක් නැහැ. මොකද 0 එකකින් වෙන මුකුත්ම දෙයක් වෙන්නේ නැහැ. අපි 1 2 3 4 කියලා එහෙම දෙන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ කල්පනා කරන්නේ ඇයි මෙහෙම අපි කරන්නේ? ඇයි මේ flexgrow කියන එක use කරන්නේ? flexgrow කියන එක use කරන්නේ අපි හිතමු width එකක් තියෙනවා 600ක. දැන් මම මේ example එකේ width එක 500යි. max width එක 500 කියන්නේ මේක width එක 500යි. 500ටම මේ කට්ටිය මේ expand වෙන්නේ නැහනේ. දැන් බලන්න මම මෙයාට A B C D කියලා දානවා. මෙහෙම ඉලක්ක කට්ටියක් දානවා. මේ දානවා මේ දානවා. මේ දාපු content width එකට නම් මෙයා හැදෙයි. හරිද? මේක grow කියලා දාලා තියෙනවා කම කරන්න. refresh කරන්න. හරි. මේ තියෙන grow වෙන්නේ ඉලක්කම් දාන values අනුවයි. මේ තියෙන්නේ මෙයාටත් පොඩ්ඩක් දාපුවම ඔන්න ඔහොම වෙනවා. ඒත් මෙහෙම ඉඩක් ඉතුරු නම කැතයිනේ. දැන් ඇත්තටම අපි align වෙලා ලස්සන්ට තියෙනනේ අපි site එකක් හදන්නේ ලස්සන්ට space ඉතුරු එඩිය space තියන්න නැත. ඕකටනේ. ඔය හේතුවට තමයි අපි එකකට හරි flexgrow ඒක මේ depend වෙනා මොකක් එක අනුව අපි flexgrow කියන එක 1 කියලා දැම්මහම මේක space ඉතුරු කරගන්නේ නැහැ. දැන් මම මෙයාට ඕන තරම් දැම්මම
දැන් බලන්න මේ අර grow එක ගණන් ගන්න නැහැ. දැන් වන් කිව්වට මෙයාගේ content අනුව මෙයා වෙනස් කරගන්නවා. හරි. එහෙනම් දැන් ඕගොල්ලන්ට මේ කතාව තේරෙන්නේ නැති මොකද්ද මේ flex grow කියන concept එක කියලා. available width එකක් space නිකන් ඔය හිස් අවකාශයක් තිබොත් ඒ අවකාශය සම්පූර්ණ කරගන්න කියන එක තමයි flex grow කියන concept එක අපි ගේන්නේ. හරි. එහෙනම් අද දවසේ මේ ටික තමයි මට කතා කරන්න ඕන වුණේ flex grow කියන concept එක මොකක්ද ඒක අපි use කරන්නේ ඇයි සහ ඒකේ තියෙන limitation මොනවද ඒකේ තියෙන default value එක මොකද්ද ඔය ගැන තමයි අපි කතා කරේ. එහෙනම් channel එක subscribe කරන්න bell notification එක ඔබන්න වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. අපි ඊළඟට flex සම්බන්ධව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.